Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today also I am going to teach you a very practical sentence pattern. අද දවසෙත් මම ඔබට ඊටාම ප්‍රායෝගික ඊටාම සුවිශේෂී වාක්‍ය රටාවක් ඉගෙනවීමටයි මේ සූදානම් වන්නේ. මේ වාක්‍ය රටාව බොහොමයක් තරුණ තරුණියන් බහුලවම භාවිත කරන වාක්‍ය රටාවක්. අපි යම්කිසි දෙයක් ඊටාම අනර්ගයි ඊටාම විශිෂ්ටයි යනුවෙන් ප්‍රකාශ කරනවානේ. මේ අදහස ගන්න බොහොමයක් තරුණ තරුණියන් දැන් කියනවා විශේෂ වචනයක් හදාගෙන තියනවා. ඒ තමයි පට්ට කියලා කියන්නේ. කොහොමද අපි ඉංග්‍රීසියෙන් එවැනි අදහසක් ප්‍රකාශ කරන්නේ? ඒ සඳහා අපි භාවිත කරන්නේ ටිප් টොප්. හොඳින් මතක තියාගන්න. මොකද්ද භාවිත කරන්නේ? ටිප් টොප්. අනර්ගයි විශිෂ්ටයි නොයසේනම් පට්ට යනුවෙන් අදහස් ප්‍රකාශ කරන්නට. හොඳයි, අපි උදාහරණ කීපයක් බලමු. ඔයාගේ අදහස පට්ට. එහෙම නැත්නම් ඔයාගේ අදහස අති විශිෂ්ටයි. කොහොමද මේ අදහස අපි ටිප් টොප් භාවිත කරලා ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔයාගේ අදහස your idea. ඔයාගේ your අදහස idea. ඔයාගේ අදහස නියමයි. your idea is tip top. එහෙම නැත්නම් ඔයාගේ අදහස පට්ට. your idea is tip top. හොඳින් මතක තියාගන්න, tip top අපි භාවිත කරන්නේ අනර්ගයි විශිෂ්ටයි නියමයි කොටින්ම කියනවා නම් පට්ට යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. මේ ෂර්ට් එක නියමයි. එහෙම නැත්නම් මේ ෂර්ට් එක ඉස්තරම්. කොහොමද අපි ඒ අදහස කියන්නේ? ඔබ දන්නවා දැන් වාක්‍ය කියන හැටි. This shirt is tip top. This shirt is tip top. මේ ෂර්ට් එක නියමයි. එහෙම නැත්නම් මේ ෂර්ට් එක පට්ට. This shirt is tip top. මේ ෂර්ට් එක ඔයාට නියමයි. This shirt is tip top for you. This shirt is tip top for you. හොඳයි, අපි තව වාක්‍යයකට යමු. ඔහුගේ නිවස නියමයි. ඔහුගේ නිවස පට්ට. His house. ඔහුගේ නිවස his house. ඔහුගේ නිවස අනර්ගයි නියමයි පට්ට. His house is tip top. හොඳින් මතක තියාගන්න, his house is tip top. ශාන්ත අයියා පට්ට. ශාන්ත අයියා නියමයි. ශාන්ත අයියා is tip top. ඊටම සරලයි. ඔබට කියන්න පුළුවන් ශාන්ත අයියා is tip top. සමහර අය මට කියනවා අපේ වීඩියෝස් එහෙම බලලා සර් ඔයාගේ වීඩියෝස් පට්ට ක්ලියර් හරිම පැහැදිලි කියලා කියනවා. කොහොමද ඒ ඉංග්‍රීසියෙන් කියන්නේ? Your videos are tip top. Your videos are tip top. ඔයාගේ වීඩියෝස් හරිම අනර්ගයි ඉස්තරම් කියන අදහස. ඒ වගේම ඔබට මේ සමගම මතක් කරන්නට ඕන අපගේ සය මාසික ඉංග්‍රීසි පාඨමාලාව සඳහා නොමිලේ පවත්වනු ලබන සම්මන්ත්‍රණයට ඔබට සහභාගී වීමේ හැකියාව තියෙනවා. පහළ පළවෙනි කොමෙන්ට් එකේ තියෙන WhatsApp group එකකට සම්බන්ධ වෙලා ඔබට නොමිලේම අපගේ සය මාසික ඉංග්‍රීසි පාඨමාලාව සඳහා වන ආරම්භක සම්මන්ත්‍රණයට සහභාගී වීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් තිරයේ දිස්වෙන මෙන්න මේ නම්බරයකට 071 47 22 516ට ඔබගේ නම WhatsApp කරන්න. නොමිලේ සම්මන්ත්‍රණයට සහභාගී වෙලා අපගේ සය මාසික ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳ ඊටාම හොඳින් දැනුවත් වන්න. හොඳයි, අපි තව වාක්‍ය කිහිපයක් ටිප් টොප් භාවිත කරලා නිර්මාණය කරමු. අපි මෙන්න මෙහෙම දේවල් කියනවානේ. ඔයාගේ ගේ, ඔයාගේ නිවස ඊටාම හොඳ තත්වයේ තියෙන්නේ. මෙන්න මේ අදහස කියනකොට තව කොටසක් වාක්‍යයට එකතු වෙනවා. ඔයාගේ නිවස අනර්ග තත්වයේ තියෙනවා. Your house is in tip top condition. එහිදී in tip top condition යනුවෙන් තමයි භාවිත කරන්නේ. Your house is in tip top condition. ඔයාගේ නිවස ඊටාම අනර්ග තත්වයේ තියෙනවා. එවැනිම තව උදාහරණයක් අපි ගමු.
ඔයාගේ වාහනය ඊටාම හොඳ තත්වයේ තියෙනවා. ඊටාම අනර්ග තත්වයේ තියෙනවා. Your vehicle is in tip top condition. Vehicle නෙවේ correct pronunciation එක vehicle. Your vehicle is in tip top condition. ඔයාගේ වාහනය ඊටාම හොඳ තත්වයේ තියෙනවා. හොඳයි. මේ ප්‍රායෝගික වාක්‍ය රටාව ඊටාම හොඳින් අවබෝධ කරගෙන එදිනෙදා ජීවිතයේදී භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. පුළුවන් නම් පොඩි වාක්‍යයක් පහළ comment section එකේ දාන්න tip top භාවිත කරලා. හොඳයි. එහෙනම් අපි තවත් මෙවැනිම ප්‍රායෝගික වාක්‍ය රටාවකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.